travel hunters ඉතින් කොහමද ඔයාලා හොඳින් ඉන්නවා ඇති කියලා මම හිතනවා. ඉතින් ඔන්න මම අදත් අපි ඔයාලා තවත් අලුත් වැඩකට තමයි එක්කන් යන්න හදන්නේ. අපි මේ දැන් ඇවිල්ලා ඉන්නේ කොළඹ තියෙන excelworld එක ඇතුලේ තියෙන Darley Road Pub Restaurant එකට. ඉතින් එහෙනම් අපි ඇතුලට ගිහින් බලමු ඒක ඇතුලේ මොනවාද කන්න බොන්න තියෙන්නේ කියලා. එහෙනම් අපි යමු. ඇතුළ නම් බොන ලස්සන තියෙනවානේ. මෙතන තියෙන නම් අතිවිශේෂ ඒවා. We were traveling the mountains just to find the loudest seas. We set down by the fire, knowing we couldn't hide, but we didn't know. මෙතන තියෙනවා beverage menu එක වෙනම තියෙනවා. foods වලට වෙනම menu එකක් තියෙනවා. අපි බලමු. Trees waiting for the summer, knowing there's nowhere to go. 'Cause I am happy on this island, wanna be my fun. දැන් මේ හදන්න යන්නේ passion mojito එක හදන විදිහට බලන්නේ. අරන් දාන්න එතකොට ලයිම් දානවා පැෂන් දානවා අය අයිස් දානවා ටොප් අප් කරනවා සෝඩා කරනවා එහෙනම් ඔන්න ඔහම තමයි අපි passion mojito එක හදාගන්නේ. එහෙනම් අපි ඔන්න දැන් ලයිම් ටික කපා ගත්තා. ලයිම් ටික කපලා ඉවර වෙලා ඔන්න දැන් අපි මේ ටික ඔක්කොම ග්ලාස් වලට දාගත්තා. මේ තියෙන්නේ අපි ලයිම් ටික දාගත්තට පස්සේ ග්ලාස් වලට දැන් මේ අපි දාන්නේ මිංචි කොළ. මිංචි කොළ ටිකකුත් දානවා අපි අපේ passion mojito එකට රස වෙන්න. ඉතින් මේ තව දෙයක් කියන්න ඕනේ. මෙතන පොඩ්ඩක් පාට ලයිට් තියෙනවා. ඒ හින්දා ඔයාලට කලර්ස් හොඳට පේනවද දන්නේ නැහැ. මේ දාන්නේ අපි passion. ඉතින් passion දානවා. passion දාලා ඊට පස්සේ අපිට කිව්වේ නම් passion cordial ටිකක් දාන්න ඕනේ කියලා. මේ තියෙන්නේ passion cordial. passion cordial ටිකකුත් දානවා පොඩ්ඩක් තව රස වැඩි වෙන්න කියලා. කොහොමද ඒක? ඊට පස්සේ අපි මොනවද දාගන්නේ? brown sugar. brown sugar චුට්ටකුත් දාගන්නවා අපි අපේ passion mojito එකට. ඊට පස්සේ මොනවද දැන් අපි කරන්න යන්නේ කියලා බලමු. ඊට පස්සේ අපි මේක melt කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට. මේ තියෙන්නේ ඒ ටික ඒතර හොඳට ඔක්කොම මික්ස් වෙනවා. එහෙම ගොඩාක් මික්ස් කරන්නෙත් නෑ. වගේ පොඩ්ඩක් යන්තම් මික්ස් කරනවා. මික්ස් කරනකොට ඒක මෙල්ට් කරනවා කියලා තමයි කියන්නේ. ඊට පස්සේ අපි මේකට පොඩ්ඩක් ලයිම් ජූස් ටිකකුත් එකතු කරගන්නවා. ඊට පස්සේ අපි දාන්න යන්නේ crush ice. ඉතින් crush ice ටිකකුත් දාගන්නවා. ඉතින් මෙන්න මෙහෙම පුරවලා දාගන්න ඕනේ කෝප්පේ. ඔයාලත් ඉතින් ගෙදර හදාගන්න ආසාවක් එන්න ඇතිනේ. ඒත් ඉතින් මෙතෙන්ට ඇවිල්ලා රසම එකක් ඉතින් බීලා බලන්න. පස්සේ ගෙදර ගිහින් එකක් හදලා බලන්න. ඊළඟ අපි බලමු ඊළඟට මොකද කරන්න කියලා. 7 up දාලා තමයි අපි ඊළඟට මේක ටොප් අප් කරලා ගන්නෙ. මෙන්න මේ වගේ. මේ තියෙන්නේ crush ice ටික. එතකොට මෙන්න මේ වගේ යනවා. බලන්න පොඩ්ඩක්. මේක ලස්සනට තියෙනවානේ. දැන් ඔයාලට බොන්න හිතෙන්නේ නැති. මෙතෙන් ටයිල් ඉතින් පොඩ්ඩක් try කරලා බලන්න. ඉතින් passion mojito එකක් බීලා. අපි පළවෙනි පාර තමයි passion mojito එක try කරලා බලන්නේ. එහෙනම් ඉතින් අපි බලමු කොහොමද කියලා. අපේ passion mojito එක හදලා ඉවර වෙන ළඟයි. එහෙම නේද? අපි මේකට මුලින්ම lime දැම්මා. ඊට පස්සේ මිංචි කොළ දැම්මා. ඊට පස්සේ passion දැම්මා. ඊට පස්සේ passion cordial දැම්මා. crush ice දැම්මා. මෙන්න මේ වගේ තියෙනවා දැන් අපේ passion mojito එක. අපි ඊට පස්සේ ආයේ top up කරගන්නවා 7 up ටිකක් දාලා. ඊට පස්සේ ලස්සන වෙන්න කියලා අපි දානවා මිංචි කොළ දෙකක්. ලස්සනට තියෙන්න ඕනේ.
ඊට පස්සේ අපි දානවා ලයිම් කෑල්ලක් පොඩ්ඩක් දාලා ලස්සන කරලා ගන්නවා. ඉතින් මේ තියෙන අපේ ෆැෂන් මොජිටෝ එක දැන් ලස්සනට දැන් නම් ඉක්මනටම දීලා බලන්න ඕනේ වගේ. අපේ ෆැෂන් මොජිටෝ එක හදලා ඉවරයි. මෙන්න තියෙනවා ෆැෂන් මොජිටෝ. එහෙනම් ඉතින් ඔන්න කට්ටියට බොන්න තියෙන්නේ ඔයාලට මං ගානේ ෆැෂන් මොජිටෝ. හරිම රසයි ඒක ඇත්තටම. මෙතන තියෙනවා ප්‍රයිවට් ඩයිනින් ඒරියා එකක්. එකක් කිව්වට දෙකක් තියෙනවා. මේ පැත්තෙත් එකක් තියෙනවා, මේ පැත්තෙත් එකක් තියෙනවා. ලොකු ටීවී එකකුත් තියෙනවා. ඉතින් ඉඳගෙන කන්න තියෙන්නේ. එහෙනම් ඉතින් මේ වගේ තවත් ලස්සන වීඩියෝ බලන්න අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් මම අදට සමු ගන්නවා මේ travelwithru at Darley Road Pub Restaurant.